මම අද ඔයාලට වෙනදා වගේම හරිම ආදරෙන් පිළිගන්නවා. ඉතින් හැමදාමත් වගේම අදත් මම ඔයාලට වැදගත්ම වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. ඉතින් අපි හැමෝම දවසින් දවස වයසට යනවනේ. අපේ සම දවසින් දවස වයසට යනවා. ඉතින් මේ නිසාම සමේ රැලි වැටීම්, එල්ලා වැටීම් මේ වගේ තත්ත්වයන් අපේ මුහුණේ ඇති වෙනවා. ඉතින් මේ දේට ඉතාමත් හොඳ ස්වභාවික සත්කාරයක් ගැනයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මෙන්න මේ මාස්ක් එක ඔයාගේ මූණේ තියෙනවා නම් ඇක්නි, මේක ඇක්නි ට්‍රීට්මන්ට් එකක් විදිහට, ඒ වගේම ඔයාගේ මූණ හොඳින්ම ඩීප් ක්ලෙන්සිං කරන්න, මූණ හොඳින් තෙතමනේ තියා ගැනීම, ඒ වගේම ඔයාගේ මූණට සන් ප්‍රොටෙක්ෂන් එකක් විදිහට ඉතාමත් වැදගත් වෙන මාස්ක් එකක් තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අපි දැන් ඉක්මනින්ම යමු වීඩියෝ එකට මේ මාස්ක් එක අපි හදන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මේ මාස්ක් එක දාගන්න ඔයාට මූලිකවම ඕනෙ වෙන්නේ අමුද්‍රව්‍ය දෙකයි. ඉතින් ඔයාට ඕනෙ වෙනවා බිත්තරයක්, ඒ වගේම කෝපි කුඩු. මුලින්ම බිත්තරේ කඩාගෙන අපි ඒකේ කහ මදය වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේකට කරන්න තියෙන්නේ කෝපි කුඩු මේස හැන්දක් එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. ඉතින් ඔයාට හිතෙයි මේ මාස්ක් එක අපි මේකට බිත්තර ඇඩ් කරගන්න නිසා පිළිගඳක් එයි, අපිට ගාන්න අපහසුවක් දැනෙයි කියලා. එහෙම කිසිම දෙයක් නෑ. අපි මේකට කෝපි ඇඩ් කරගන්න නිසා කිසිම පිළිගඳක් එන්නේ නෑ. ඉතින් මේකෙදි කෝපි නිසා මූණට හොඳ උත්තේජනයක් ලැබෙනවා. මූණ ඉතාම හොඳින් පැහැපත් කරන, ඒ වගේම අපි මේකට බිත්තරේ කහ මද එකතු කරගන්නවා නිසා හොඳ පෝෂණයක් එක්ක ඉතාමත් හොඳින් සම පැහැපත් කරනවා, සමට හොඳ පෝෂණයක් ලැබෙනවා, සමේ තරුණ බව රැක ගන්න පුළුවන්. ඔන්න ඉතින් ඔයාලට පුළුවන් මේ මාස්ක් එක ට්‍රයි කරලා බලන්න. ඉතාමත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න. හැමදාමත් කියනවා වගේ මේ දේවල් ඉතාම හොඳ විශ්වාසයකින් භාවිතය කරන්න අනිවාර්යෙන්ම ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලැබෙනවාමයි.